අයිබෝන් ඔයාලා වෙබ් බ්‍රවුසර් එක භාවිතා කරලා විෂුවල් ස්ටුඩියෝ ඩවුන්ලෝඩ් කරගන්න ඔෆිෂියල් සයිට් එකට යන්න ඕන. මේ තියෙන්නේ විෂුවල් ස්ටුඩියෝ වලට අදාළ ඔෆිෂියල් සයිට් එක. මේකෙදි ඔයාලට විෂුවල් ස්ටුඩියෝ කෝඩ්, විෂුවල් ස්ටුඩියෝ for Mac කියලා කොටස් තුනක් තියෙනවා. මෙතනදී ඔයා විෂුවල් ස්ටුඩියෝ තෝරගන්න ඕන. විෂුවල් ස්ටුඩියෝ යටතේ කමියුනිටි, ප්‍රොෆෙෂනල්, එන්ටර්ප්‍රයිස් කියලා කොටස් තුනක් තියෙනවා. මේකෙන් ඔයා කමියුනිටි කියන එක තමයි තෝරගන්න ඕන. ඒකට අදාළ සෙටප් ෆයිල් එක ඩවුන්ලෝඩ් වීම ආරම්භ වෙනවා. ඩවුන්ලෝඩ් වීම අවසන් වුණාට පස්සේ අපිට මේ ෆයිල් එක ඕපන් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ වින්ඩෝ එකක් එවි. මේකෙදි ඔයා කන්ටිනියු කියන එක ක්ලික් කරන්න ඕන. මේ සඳහන් මෙගාබයිට් ප්‍රමාණය ඩවුන්ලෝඩ් වෙලා ඉවර වුණාට පස්සේ ඉන්ස්ටෝල් වෙන්න පටන් ගන්නවා. ඔයා ඉන්ස්ටෝල් කරන විෂුවල් ස්ටුඩියෝ වර්ෂන් එක අනුව ඩවුන්ලෝඩ් වෙන ප්‍රමාණය වෙනස් වෙන්න පුළුවන්. ඉන්ස්ටෝල් වීම අවසන් වුණාට පස්සේ මෙන්න මේ වගේ වින්ඩෝ එකක් එනවා. මේ වින්ඩෝ එකේ ලෝඩ් වීම සම්පූර්ණයෙන් අවසන් වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ වින්ඩෝ එක පෙනේවි. ඔයා විෂුවල් බේසික් C# වගේ ලැන්ග්වේජ් භාවිතා කරන නම් විෂුවල් ස්ටුඩියෝ ඉන්ස්ටෝල් කරන්නේ ඔයාලට මෙන්න මේ .NET Desktop Development කියන කොටස තෝරගන්න වෙනවා. ඔයාලට මේ ලොකේෂන් කියන තැන තියෙන change කියන එක ක්ලික් කරලා ඔයාලට අවශ්‍ය නම් ඉන්ස්ටෝල් වෙන ස්ථානය වෙනස් කරගන්න පුළුවන්. මේ තියෙන ඩිෆෝල්ට් ඉන්ස්ටෝල් ලොකේෂන් එක. ඊට පස්සේ ඔයා .NET Desktop Development කියන එක තෝරගන්න වෙනවා. ඊට පස්සේ දකුණු පැත්තෙන් මෙන්න මේ වගේ තෝරා ගැනීම කරන්න පුළුවන් කොටසක් පෙන්නනවා. ඔයාලට ඉන්ස්ටෝල් කරන්න අවශ්‍ය ඒවාට හරි ලකුණ දාන්න ඕනේ. ඉන්ස්ටෝල් වෙන්න අවශ්‍ය නැති දෙයක් තියෙනම් මෙතනින් ඒක අවශ්‍ය විදිහට ඉවත් කරගන්න පුළුවන් හරි ලකුණ අයින් කරන එකෙන්. ඔයා මෙතනදී .NET framework කියන එක අනිවාර්යෙන් ඉන්ස්ටෝල් කරන්න ඕන. මේකෙදි version කිහිපයක් තියෙනවා. ඔයාලට මේක scroll down කරොත් පල්ලෙහාට ගත්තොත් ඔයාලට පුළුවන් බලා ගන්න .NET framework එකට අදාළ version කිහිපයක්. මෙතන පේනවා 4.6.1 කියලා වගේ version තියෙනවා. 4.8 කියලා version තියෙනවා. මෙතනින් කැමති version එකක් ඔයාලට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඔයා version කිහිපයක් ඉන්ස්ටෝල් කරගෙන තියාගන්න එක ගොඩක් හොඳයි. නමුත් ඒ සඳහා වැය වෙන ඉඩ ප්‍රමාණය වැඩි වෙනවා. මෙතනදී ඔයා .NET framework 4.6 development tools කියන එක අනිවාර්යෙන් ඉන්ස්ටෝල් කරගන්න. ඊට අමතරව තමයි අනිත් version එකක් ඉන්ස්ටෝල් කරගන්න ඕන. ඊළඟට ඔයාලට install while downloading හෝ download all then install කියන එකෙන් දෙකෙන් එකක් තෝරගන්න පුළුවන්. මේක තෝරගන්න එක ඔයාලට ගැටලුවක් වෙන්නේ නැහැ. install කියන එක ඊට පස්සේ ක්ලික් කරන්න පුළුවන්. ඊළඟට download වීම ආරම්භ වෙනවා. ඊට පස්සේ install වෙන පියවරට යනවා. මෙතෙන්දී ඔයාලට පේනවා 1.26 GB විදිහට තමයි download වෙන ප්‍රමාණය පේන්න තියෙන්නේ. මේක වෙනස් වෙන්න පුළුවන් ඔයා තෝරගන්න version එක සහ component ප්‍රමාණය අනුව. මම ඉස්සෙල්ලා තෝරගත්ත ඔප්ෂන් එක අනුව සම්පූර්ණයෙන් දැන් ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි. ඊට පස්සේ තමයි මේ ඉන්ස්ටෝල් වෙන පියවරට ඇවිල්ලා තියෙන්නේ. මෙතනදී ඉන්ස්ටෝල් වීම සඳහා යම් කාලයක් ගත වෙනවා. ඔයා තෝරගත්තේ ඉන්ස්ටෝල් while downloading නම් කොටසෙන් කොටස තමයි ඩවුන්ලෝඩ් වීම සහ ඉන්ස්ටෝල් වීම වෙන්නේ.
ඔයාගේ ඩවුන්ලෝඩ් වේගය සහ පරිගණකයේ තියෙන හැකියාව මත මේ ඉන්ස්ටෝල් වීමේ පියවර අවසන් වෙන්න ගතවන කාලය වෙනස් වෙන්න පුළුවන්. මේ ඩවුන්ලෝඩ් වීමේ පියවර අවසන් වුණාට පස්සේ මෙන්න මේ වගේ වින්ඩෝ එකක් තමයි එන්නේ. මේකේ ලෝන්ච් කියන බොත්තම ක්ලික් කරලා අපිට අවශ්‍ය නම් විෂුවල් ස්ටුඩියෝ ඕපන් කරගන්න පුළුවන්. මම මෙතනදී ලෝන්ච් කියන බොත්තම ක්ලික් කරනවා. විෂුවල් ස්ටුඩියෝ පළවෙනි වතාවට ඕපන් නිසා යම් කාලයක් වැඩිපුර ගන්නවා සාමාන්‍ය ඕපන් වීමකට වඩා. ඊළඟට ඔයාට මෙන්න මේ වගේ වින්ඩෝ එකක් ලැබේවි. මේකෙදි Microsoft account එකක් තියෙනම් sign in හරහා ගිහලා sign in වෙන්න පුළුවන්. එහෙම නැත්නම් create one ක්ලික් කරලා අලුතෙන් account එකක් හදන්න යන්න පුළුවන්. මම මෙතනදී not now maybe later කියන එක ක්ලික් කරනවා. ඊළඟට ඔයාට ඔයාගේ ඉන්ටර්ෆේස් එක මොන විදියටද තියෙන්න ඕනේ කියන එක මෙතනින් තෝරගෙන වෙනස් කිරීම කරන්න පුළුවන්. Visual Basic විතරක්ම නම් කරන්නේ ඒක මූලික කරගෙන නම් තියෙනවා. ඔයාට Visual Basic කියන එක මෙතනින් තෝරන්න පුළුවන්. මම මෙතන General කියන එක තෝරගත්තා. ඊට පස්සේ Start Visual Studio කියන එක ක්ලික් කරන්න පුළුවන්. මේ සේරම පියවරවල් ටික ඉවරුනාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ වින්ඩෝ එකක් ලැබේවි. ඒ කියන්නේ ඔයා Visual Studio install කරගන්න එකේ පියවරවල් ටික සේරම ඉවරයි. මෙතනදී ඔයාට අලුත් ප්‍රොජෙක්ට් එකක් හදන්න නැත්නම් පරණ ප්‍රොජෙක්ට් එකක් ඕපන් කරන්න වින්ඩෝ එක තමයි මේ ඇවිල්ලා තියෙන්නේ. ඔයා තෝරගන්න කලර් තීම් එක අනුව මේකේ කලර් එක වෙනස් වෙන්න පුළුවන්. දැන් ඔයාට Visual Studio එක සාමාන්‍ය පරිදි වැඩ කරගෙන යන්න පුළුවන්.